freedom flag in 5 minutes. මේකේ මේ කේස් එක තමයි මේ මම මේක මීට කලින් හදලා තිබ්බට මම මේ ලෙවල් එකේ මම මේක නිතුවේ නැහැ. මේකේ එජස් වෙනකම්ම අර ඉරි දෙක යනවා. එතකොට මම හදන්න ඕන මේකේ එජසුත් වෙනකම්ම අර ඉරි හැදෙන්න ඕන. මැද විතරක් මේක හදලා බෑ. විනාඩි 5 නම් සාධාරණ ගානක් ඒකට විනාඩි ගාන සාධාරණයි. අපි හදන්න බලමු මේක මේ. ඒ කියන්නේ එජසුත් කවර් වෙන්න. මම ඊට කලින් හදලා තියෙනවද දන්නේ නැහැ. මොකද මම දැන් මේවා හදලා තියෙනවා. කලින් හදලා තියෙනවද දන්නේ නැහැ. මට මතක මම හදලම නැහැ වගේ. ඒ වුණොත් අපි මේක try කරමු. මේක try කරමු. ඒ කියන්නේ එජසුත් කෙලවරටම එන විදියට. මැද complete වෙන විදියට නේ. එජසුත් කෙලවර වෙන විදියට විනාඩි 5ක් තියෙනවනේ. අපි try එකක් දෙමු. විනාඩි 5ක් යන්නේ නැහැ obviously. අපි try එකක් දෙමු. කොච්චර වෙලාවක් යනවද කියලා. Ini galawan itu. Kok bang, itu tuh. What the hell? මේක හිතුවට වැඩි අමාරුයි. අර මම මේක මං හිතුවට වැඩි අමාරුයි. whatever වැඩේ ඉවරයි හරිනේ ඒ කියන්නේ එජස් වලටම වදින්න ඕන මේක එජස් එක්ක එද්දි වෙනවද සෆල් වෙනවා ඒක මහලකට සෆල් වෙනවා නෑ it's okay ඔන්න වැඩේ වැඩි වෙලාවක් ගියේ නෑ කොහොමද විනාඩියයි තප්පර 12ක් මට මීටර් අඩුවෙන් මේක කරගන්න තිබ්බා තාගිට මම ස්පීඩ් මම මැදදී කන්ෆියුස් වුණා මොකද්ද මේ ඒක දුවපු විදිය මටවත් නිකන් අවුල් ගියා whatever මේ මටත් ඕනුනේ මේ වැඩේ මේ එජස් එක්කම මේ වැඩේ කම්ප්ලීට් කරන්න ඕකේ වැඩේ වුණා විනාඩියේ තප්පර 12ක්